ඔයාට මොකද උනේ? මට හොඳම කාර්මිකයාට ලබා දෙන සම්මානය ලැබුණා. නියමයි මචං. මගේ සුබ පැතුම්. කොහෙද ඒක තියන්නේ? ඒක හැමෝටම පේන තැනක. ඔව්. මම හිතන්නේ මෙතන හොඳයි. එතකොට හැමෝටම ඒක පෙනෙයි. ෂේ! සහෝදරයා, මේ ස්ටැන්ලි එක පාවිච්චි කරන්න. මම අවුරුදු 12ක් තිස්සේ පාවිච්චි කරන්නේ මේක. මේකට වඩා හොඳ එකක් තියෙන්න විදියක් නෑ. ස්පැනර් එක ටිකක් ලිස්සනවා. දැන් බලන්න. ඔබ හොඳම කාර්මිකයා නම් හොඳම උපකරණ භාවිතා කරන්න. 4 ගුණයකින් වැඩි ස්පැනර් ග්‍රිප් එක. ස්ටැන්ලි විසින් හඳුන්වා දුන් ලිස්සා යෑම වැළැක්වීමේ තාක්ෂණය නිසා එය ලිස්සා යාමෙන් තොරවීම සිදු වෙනවා. ස්ටැන්ලි ස්පැනර්. එය ලිස්සා යන්නේ නැත.